ආයිබෝවන් යාළුවනේ AN Electrical YouTube channel එකට මගේ යාළුවෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. වීඩියෝ එකේ thumbnail එකේ සඳහන් වෙලා තියෙන විදිහටම මේ මල්ටි කැටේ කියන එක ගෙවල් ගිනි තියෙන මල්ටි කැටේ කියලා කිව්වට ඒකේ ප්‍රශ්නයක් නැහැ. වරදකුත් නැහැ. මොකද ගොඩක් ගෙවල් වල මේ ගිනි ගැනීම ඉලෙක්ට්‍රිකල් ප්‍රශ්න නිසා ගිනි ගැනීම ඇති වෙන්න ප්‍රධාන වශයෙන් හේතු වෙන එකක් තමයි මේ මල්ටි සොකට්. ගොඩක් අය කියන්නේ මේකට මේ සමහර අය කැටේ කියනවා. දැන් මල්ටි කැටේ කියලා තමයි ගොඩක් අය කියන්නේ. මේ මල්ටි කැටේ කියන්නේ මොකද මේ හැම පැත්තම මේෙන් ගහන්න පුළුවන්. මෙතන මේ ස්ක්වයර් 3 පින් ගන්න පුළුවන්, 5 ampere 3 පින් ගන්න පුළුවන්. මේ චයිනීස් චාර්ජර් එක ගහන්න පුළුවන්. ඒ විදිහට තමයි තියෙන්නේ. මේක 13 ampere plug top එකකට ගහන්න, plug base එකකට ගහන්න හදපු එකක්. මේ වගේ මෙතන 5 ampere plug base වලට ගහන්න හදපු ඒවා තියෙනවා. මෙතනින් out වෙන එක දෙවිදියාකාරයි. ඉතින් මේක යාළුවනේ මේවා ඇතුළේ තහඩු ඇම්පියර් දෙකක් විතර වගේ අඩු වගේක් ගන්න විදිහට තමයි හදලා තියෙන්නේ. මේ ඔක්කොම තියෙන තහඩු මම ඕගලන්ට පෙන්නන්නම් මේක දැන් ගලවලා. ඉතින් ඇත්තටම මේවා ගොඩක් අය නොදැනුවත්කමින් තමයි මේවා පාවිච්චි කරන්නේ. මේවා පාවිච්චි කරාට වරදක් නැහැ. ඒ දැනීම අවබෝධය ඇතුව තමයි පාවිච්චි කරන්න ඕන. හරි මම මේ වීඩියෝෙන් ඕගලන්ට පෙන්නන්නම් මේක කොහොමද පාවිච්චි කරන්න ඕන. මේ නොදැනුවත්කමින් මොකද්ද පාවිච්චි කරන්න හේතුව නිසා ගිනි ගැනීම ඇති වෙන්නේ කොහොමද කියන එක මම වීඩියෝ එකෙන් පෙන්නනවා. හොඳයි අපි ගිහලා බලමු වීඩියෝ එකට. හොඳයි යාළුවනේ ගලවන්න කලින් විස්තර ටිකක් කියන්නම්. මේවා ගොඩක් වෙලාවට පාවිච්චි කරනවා මම ඒවල මේ පටන් ගන්න ඉස්සෙල්ලා කිව්වා ඇම්පියර් දෙකක් වගේ අඩු වගේක් තමයි මේවා ඇතුලේ මේ ධාරාව විදියට ගමන් කරන්න ඉඩ සලස්වලා තියෙන්නේ. මොකද මේවා ගොඩක් තුනී තහඩු වලින් ව්‍යාපාරයේ පදනම් කරගෙනම හදපුවා. මේක නම් චීනයේ නිෂ්පාදිත එකක්. මේවායේම සාමාන්‍යයෙන් ටිකක් හෙවි කියන කාණ්ඩයට අයිති වෙන ඒවා තියෙනවා යාළුවනේ. ඒ කියන්නේ මේ ටිකක් ඔය USA වගේ ඒ රටවල් වල ෆ්‍රාන්ස් වගේ රටවල් වල හදපු ඒවත් තියෙනවා. ඒවා ඉතින් මේ වගේ දෙගුණයක් විතර මහතයි. ඒවා නම් තරමක් දුරට හොඳයි නරකම නැහැ. මොකද මේ චීන නිෂ්පාදිත මේ වගේ ඒවා නම් ගොඩක් දුරට ගිනි ගැනීම ඇති වෙන්නේ මේවම නිසාම තමයි. මොකද මේවායේ තහඩු උණු වෙලා මේ රත් වෙනකොට නැත්නම් මේ දැන් අපි කියමු මෙතන මොකක් හරි සොකට් එකක් ගැහුවා කියලා නැත්නම් මේ පැත්තෙන් සොකට් එකක් මේ ප්ලග් බේස් එකකට සම්බන්ධ කරන විදිහට අපි ප්ලග් টොප් එක මෙතන ගැහුවා කියන්නකො. ප්ලග් බේස් එක කරන වැඩේ තමයි මෙතන බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේක ගහපුවන් පස්සේ මේක ඇතුලේ ධාරාවක් යන උපකරණයක් ගැහුවොත් විශේෂයෙන් අයන් එකක්, අවන් එකක්, රයිස් කුකරයක් වගේ ගහපුවාම අර තහඩු එතනින් ධාරාව ගමන් කරලා තහඩු රත් වෙනවා. රත් වෙලා තමයි ඉතින් රත් වෙනකොට එතෙන් ටික රත් වෙලා තහඩු ඈත් වෙනවා. ඈත් වෙනකොට විදුලිය ගමන් කරන්න නොහැකි නිසා එතන මේ ටික එකපාර ඈත් වෙන්නේ නැහැ. ටික ඈත් වෙනකොට එතන මේ රත් වෙනවා. මොකද සම්බන්ධ වෙලා තියෙන ටිකට විසඳිනකොට ඒක එතනින් විදුලිය ගමන් කරන්න නොහැකි යම නිසා අධික විදුලියක් එතනින් ඇම්පියර් එකක් ගන්නවා වගේ වෙන්නේ නැහැ. එතන රත් වෙනවා. ඊට පස්සේ දුම් දාලා මේක කන් මේ අයින් වලින් ගිනි ගන්න. ඒකට ගහලා තියෙන ප්ලග් টොප් එක සවුත් වෙනවා. මේකත් පිච්චිලා යනවා. ඒක නිසා තමයි ගොඩක් අයගේ මේවා මේ පාවිච්චි කරන්න කියලා පුච්ච ගන්න. ඒ ගොඩක්ම වෙන්නේ හැබැයි යාළුවනේ මේවා මේ TV setup player phone charger වගේ ඒවා පාවිච්චි කරාට එහෙම ලොකු හානියක් අවදානමක් වෙන්නේ නැහැ. මොකද ඒවා ඇම්පියර් ගන්නේ නැති නිසා. එතකොට මට කියන්න ඕන ඕගොල්ලන්ට මේවා විශේෂයෙන් පාවිච්චි කරනවා නම් ගෙවල් වලට මොනම හේතුවක් නිසාවත් මේවට රයිස් කුකර්, oven, iron ඒ වගේම යාළුවනේ බ්ලෙන්ඩර් පවා ගහන්න එපා. බ්ලෙන්ඩර් එකත් කට්ටිය හිතනවා කරන්ට් එක එච්චර ලොකුවට යන්නේ ටිකක් කියලා. නමුත් බ්ලෙන්ඩර් එකකට කරන්ට් එක යනවා යාළුවනේ. බ්ලෙන්ඩර් වල වොට් 500 750 වගේ තමයි බ්ලෙන්ඩර් තියෙන්නේ. මොකද RPM එක වැඩි නිසා ඒවයේ කරන්ට් එකක් යන විදිහට තමයි හදලා තියෙන්නේ. ඉතින් ඒක නිසා මේ වගේ ඒවට ගහන්න එපා. ඒ වගේම කෙටල් ජග්, water heaters ඒ වගේ කිසිම දෙයක් මේවට ගහන්න එපා. එහෙම ගැහුවයින් පස්සේ ඕගොල්ලන්ගේ මම අර thumbnail එකේ කිව්වා වගේ ගෙවල් ගිනි ගන්න මාරයා තමයි මේ මල්ටි කැට කියන ඒවා මල්ටි සොකට්. ඉතින් මේවා අර ගාන අඩු හින්දා ප්ලග් බේස් එකක් සවි කරගන්න තියෙන කරදර අපහසුතාව නිසා මේක මිලදී ගන්නවා. ඒ ගත්තට යාළුවනේ මේ වගේ අපහසුතාව කරදර වලට ගොඩක් අයපත් වෙනවා. මම දන්න විදිහට ගොඩක් මේ සොකට් පිච්චිලා ගිහින් අනතුරු සිද්ධ වෙලා තියෙනවා. හැබැයි මේ ගොඩක් දේවල් වෙලා තියෙන්නේ අර විදිහට මේ ලොකු ඇම්පියර් ගන්න උපකරණ පාවිච්චිය නිසා. එතකොට දැන් මේකේදී TV එකක් ගැහුවට එතකොට setup එක, player එක, phone charger එකක් ඒ වගේ ඒවා ගැහුවට මේව එකක් නැහැ. මේවා වුණත් නිතරම ගහලම තියෙනවා නම් ඒක එච්චර ප්‍රශ්නයක් නැහැ. නිතරම ගහනකොට ගලවනකොට තමයි මේ පින් ඇතුලේ තියෙන නිකම් පින් තහඩු ඇද වෙනවා.
ටික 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 එක්ස්පෑන්ඩ් වෙනවා. ඒ කියන්නේ ඈත් වෙනවා. එතකොට එහෙම වුණාන් පස්සේ ඊට පස්සේ කනෙක්ට් වෙන්න. දැන් මේක ෆෝන් චාර්ජරයක් වගේ එකකට උනත් කාලයක් මේක චාර්ජරෙ මෙතනට ගහලාම තිබ්බනම් ඒක ප්‍රශ්නයක් නෑ. මේ කොහෙට හරි ගලවන්න නැතුව පර්මනන්ට්ම ගහලා තිබ්බනම් ඒක එහෙම හිටිනවා. ඉර වෙලානේ තියෙන්නේ. මොකද චාර්ජරයකින් සෙටප් එකකින් ප්ලේයර් එකකින් ලොකු ඇම්පියරයක් යන්නේ නැති නිසා රත් වීමක් වෙන්නේ නැහැ. ඒක හිරට වැදුනම එහෙමම ධාරාව ගමන් කරමින් පවතිනවා ඒ අවශ්‍ය ප්‍රමාණය. නමුත් දැන් මේක වෙලා තියෙන්නේ අපි රයිස් කුකර් එකක් වගේ එකක් මේකට ගහුවොත් ඒක ගන්න ධාරාව වැඩි නිසා තහඩු ඇද වෙන්න බලනවා. ඒ ඇද වුණායින් පස්සේ වෙන හානි නිසා තමයි අධික තාපයක් නිකුත් වීම නිසා තමයි ගිනි ගැනීම සිද්ධ වෙන්නේ. ඒක නිසා මේවා ඔයගොල්ලෝ පාවිච්චි කරනවා නම් විශේෂයෙන්ම මතක තබා ගන්න රයිස් කුකර්, oven, iron, blender ඒ වගේ වැඩි කරන්ට් ගන්න උපකරණ කිසිවකට පාවිච්චි කරන්න එපා යාළුවනේ. හරි. දැන් මම ඔයගොල්ලෝ ගලවලා පෙන්නන්නම් මේක ඇතුලේ තත්ත්වේ. සමහර අය ඉතින් මේවා ගෙදර පාවිච්චි කරාට නිකන්වත් ගලවලා බලලත් නැහැ. පිච්චුණායින් පස්සේ තමයි දන්නේ මොකද්ද වෙලා තියෙන්නේ කියලා. හැබැයි ඉතින් ආරක්ෂාව පිණිස මේ පියුස් එකක් දාලා තියෙන මේ රතු පාටට තියෙන ඇතුලේ පියුස් එකක්. ඉන්නකො පෙන්නන්න. ඔය ප්‍රොටෙක්ෂන් පියුස් එකක් දාලා තියෙනවා. ඒක ගහලා තියෙනවා. 15 පියුස් එකක් 13 පියුස් එකක් වගේ. 15 ඇම්පියර් කියලා ලොකුවට ගහලා තියෙනවා. පේනවද? 15 ඇම්පියර් 15ක් කියන්නේ යාළුවනේ මේ සාමාන්‍ය රයිස් කුකර් දෙකක් වොට් 1000ක රයිස් කුකර් දෙකක් එකපාර ගැහුවත් ඇම්පියර් 15ක් කියන්නේ නැහැ. රයිස් කුකර් 3ක් විතර එකපාර ගහන්න ඕන. ඇම්පියර් 15 කියන්නේ ඉතින් ලොකු කරන්ට් එකක්. ඉතින් මේ වගේ එකකට රයිස් කුකර් 3ක් ගැහුවොත් මොන වේද කියලා ඔබ දැන් හිතා ගන්න පුළුවන්. ඉතින් මේවා ඉතින් බොරු තමයි. ඕම් බාණ්ඩ යාළුවනේ මේක ලං කරලාම පෙන්නන්නම් ඔය ඔක්කොම තහඩු ඇම්පියර් 2යි. එතනින් එහාට මොකුත් කරන්න බෑ. මේකේ තමයි ඇතුලේ ක්‍රියාකාරීත්වය සෙපරේට් කරලා තියෙන්නේ. කාරණා මේවා මේ ෂෝට් වුණායින් පස්සේ දැන් මෙතෙන්ට රයිස් කුකර් එකක් ගහුවා මේක මෙහෙම උණු වෙනවනේ. මේවා මෙහෙම ඈත් වෙනවා. තව ලං කරන්නද? ඔය මෙන්න මෙහෙම මේ තහඩු ඈත් වෙනවා. දැක්කද ඇද වුණා නිකම්ම ඇද වෙනවා. ඔය එතකොට ඉතින් මේ රයිස් කුකර් එකක් ගහපුවා මේ පින් එක වැඩිලා තිබුණාට මෙතනින් ඇම්පියර් යනකොට මේ තහඩු රත් වෙනවා. රත් වෙලා ඔහොම ඈත් වෙනවා. ඈත් වෙනවා මත විදුලිය යනවන වෙන තත්ත්වයටපත් වෙනකොට එතන විදුලිය පයින්නවා වගේ වේමක් වෙනකොට මෙතන රත් වෙලා දුම් දාලා ගිනි ගන්න පටන් ගන්නවා. එහෙම ගිනි ගත්තයින් පස්සේ ගහපු ප්ලග් টොප් එකත් සවුත් වෙනවා. මේ ඔක්කොම ටික පිච්චිලා. ඊට පස්සේ මෙහෙම උණු වෙලා ඇවිල්ලා මේවා එකට ෂෝට් වෙනවා. මේ දෙපැත්තේ තියෙන නියුට්‍රල් එකයි පේස් එකයි මේ උඩ අර්ත් එක දාලා තිබ්බට අර්ත් කනෙක්ෂන් එකක් මේවා මොකුත් නැහැ. මේ ඒක නිකන් මෙතනින් ගහලා තියෙනවා. ඉතින් අර්ත් එක ගන්න ඕන කියලා මොකද ගොඩක් මේවට 2 පින් එක ගහන්නේ. ඉතින් 3 පින් එකක් ගැහුවොත් මේ අර්ත් එක පාවිච්චි වෙනවා. ගොඩක් වෙලාවට ඉතින් දැන් ඔය සමහර අයන් තියෙනවා 2 පින්. එතකොට කෙටල් ජග් තියෙනවා 2 පින්. එහෙම ඒවා තියෙනවා. ඒවට මේක භාවිතා වෙන්නේ නැහැ. නැත්නම් අර්ත් එක තියෙනවා ප්ලග් බේස් එකට ගහපුවම අර්ත් එක කනෙක්ට් වෙනවා. එහෙම නැතුව නෙමෙයි මේ සම්බන්ධ කරලා තියෙන්නේ මේ තියෙන අර්ත් එක තමයි මේ දෙකම මේ 5 ඇම්පියර් අර්ත් එක මේ 13 ඇම්පියර් අර්ත් එක. ඒ විදිහට තියෙන්නේ. එතකොට මේ දන්නවනේ ඉතින් චීනාගේ වැඩ මේ LED බල්බ් එකක් එහෙම දාලා ඒවා ඔක්කොම කරලා තියෙනවා. රැවැට්ටිලා සුපිරියටම කරනවා. නැත්නම් ඉක්ම ගන්න බෑනේ. මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් වගකීමෙන් කියන්නේ ඕගොල්ලෝ ගහන්න නම් එපා අර මං ඉහත කියපු උපකරණ ටික ඒවා ගැහුවොත් මෙන්න මේ විපාකේ තමයි වෙන්නේ. ඉතින් ඇම්පියර් 13කුත් නෙමෙයි මේ 15ක විතර පියුස් එකක් කියලා ගහලා තියෙනවා. ඇම්පියර් 15ක් කියන්නේ මම ඔයාලට දැන් කිව්වා රයිස් කුකර් වොට් 1000 රයිස් කුකර් 3ක් එකපාර ගැහුවා වගේ වැඩක් තමයි. මම නිකන් උදාහරණෙට කියන්නේ එහෙම ගහන්න බෑ මේකට. එච්චර ලොකු ඇම්පියර් එකක් ගියොත් උණු වෙනවා කියලා ගහලා තියෙන. නමුත් මේ තාඩුව වල තියෙන ඇම්පියර් 2ක් වගේ තමයි. ඊට එහා නම් ලොකු ඇම්පියර් එකක් මේවා ගන්න බෑ. ඉතින් මෙහෙම තමයි මේගොල්ලෝ මේවා හදලා තියෙන්නේ. ඉතින් අර මං කිව්ව විදිහට USA ප්‍රාන්ස් වගේ නිෂ්පාදිත එකක් ගත්තොත් මීට වැඩි මේ තහඩු වෙන හයියයි. ඒවා ඉතින් ඇම්පියර් ගානක් කොරොත්තු දෙනවා. ඒවයි සාමාන්‍ය රයිස් කුකර් එකක් ගැහුවත් ඒ කියන්නේ එක දිගට නෙමෙයි ඉඳලා හිටලා පාවිච්චියට ගැහුවට ඒවා ඔරොත්තු දෙනවා. ඒවේ තහඩුව මෙහෙම මේ බුරුල් නිකන් තුනී නැහැ. ඒකයි හේතුව. ඉතින් යාළුවනේ ඕගොල්ලෝගේ ගෙවල් වල නිවෙස් වල මේ වගේ ඒවා පාවිච්චි කරලා තියෙනවා නම් මේක අර ටීවී සෙටප් ෆෝන් චාර්ජර් ඒ වගේ දේවල් වලට විතරක් පාවිච්චි කරන්න. මොකද මේ සමහර ෆෝන් වල ඇවිල්ලා තියෙන මෙන්න මේ සිස්ටම් එක මේ තහඩු දෙක මේ. ඒ කියන්නේ මේ සිස්ටම් එක. මේ චීනයේ නිෂ්පාදිත සමහර ෆෝන් චාර්ජර් වල මේ සිස්ටම් එක තියෙනවා. එතකොට charge කරගන්න බැරි වුණාම කට්ටිය මේක ගන්නවා. එතකොටත් ඉතින් ප්‍රශ්නයක් තියෙනවා. ඒක ඉතින් ඕගොල්ලෝ ගන්නකොට බලලා ගන්න. දැන් මුළු ලෝකෙම මේ 5 ඇම්පියර් මගේ කලින් වීඩියෝ එකත් මේ ගැන කියලා තියෙනවා. ඕගොල්ලෝ
අවශ්‍ය අය ගිහිල්ලා channel එකට ගිහිල්ලා බලන්න මේ plug base හරි plug top ගැන වීඩියෝ එක මම සඳහන් කරලා තියෙනවා මේ 5 ampere ලෝකෙන් අයින් කරලා තියෙනවා. අයින් කරන්න හේතුව ඔක්කොම මම මේ වීඩියෝ එකේ සඳහන් කරලා තියෙනවා. අවශ්‍ය අය ගිහින් බලන්න. දැන් මුළු ලෝකෙම 13 ampere කරලා තියෙනවා. 15 ampere කියලා එකකුත් නැහැ. ඒවත් අයින් කරලා තියෙනවා. 13 කියන්නේ මේ ස්ක්වයර් පින් 4 මේ තුන විතරක් තමයි දැන් භාවිත වෙන්නේ. ඉතින් මේ වගේව ගන්නකොට කල්පනා. ඒ වගේම අර සාමාන්‍ය අපි ටීවී සෙටප් වලට ගහන්නේ. ඒ වගේ දිගටම තියෙන මෙහෙම දිග එක ඒකේ මේ 6ක් 7ක් තියෙනවා. තමා ඒවා ඉතින් ටීවී සෙටප් ඒවට මේ ෆෝන් චාර්ජර් ඒ වගේ දේවල් වලට ඉතින් භාවිත කරලා කමන්නේ. නමුත් ඉතින් සමහර අය එහෙමම තියෙද්දි රයිස් කුකර් එක ගෙනල්ලා එතෙන්ට තියලා එහෙම ගෙවල් වල පාවිච්චි කරනවා මම දන්නවා. ඒ කියන්නේ මේ ටීවී සෙටප් එතන ගහලා තියෙන්නේ මේ ඒ මල්ටි සොකට් එක ඒක එක්ස්ටෙන්ෂන් කෝඩ් කියලා කියන්නේ දිග එක. ඒකේ 6ක් විතර තියෙනවා. එතකොට එතෙන්ටම රයිස් කුකර් එක ගෙනල්ලා තියලා ගහනවා. ඒ වයිත් මේ වගේ තහඩු තියෙන්නේ. ඒකින්ද ඒ වැඩේ කරන්නත් එපා. ඉතින් මම ඕගලන්ට කියන්නේ මේ වීඩියෝ එකෙන් ගෙනාවේ ගොඩක් ගෙවල් වල මේක භාවිතා කරන ඉඳලා මේක පුළුවන් නම් අයින් කරන්න. අයින් කරලා මෙන්න මේ වගේ ඕගලන්ට පෙන්නන්න මම ගෙදර හදපු මේ තියෙන මේ ඕන විදිහට හදා ගන්න පුළුවන් මේ එක්ස්ටෙන්ෂන් කෝඩ් එක. මේක ඉතින් ඔයාලට මේ මම වයර් එක මේක මීටර් 3ක් 4ක් දිග වයර් එකක් මේ. ඉතින් මේ ප්ලග් টොප් එකකුයි වයර් එකකුයි මේ ගෙනල්ලා ඕගලන්ට ඕන දිගට වයර් ගේන්න පුළුවන්. ඒ වගේම මේක ඔයාලට මේ සන් බොක්ස් එක සිංගල් තියෙනවා, ඩබල් තියෙනවා, ට්‍රිබල් තියෙනවා, ෆෝබල් තියෙනවා. ඒ වගේ මේ එක එක මේවට දැන් අලුතෙන් හදලා තියෙන මෙහෙම එක දිගටම පහක් සෙට් කරපු එකකුත් තියෙනවා. ඒ කියන්නේ මේවා ස්ක්වයර් පින් 4 පින් පහක් තියෙනවා. 1 2 3 ඔහොම දිගටම පහක් තියෙනවා. එකටම ගන්න තියෙන්නේ. ඒක මේ ඔරෙන්ජ් සමාගමේ එමත් තියෙනවා. ඒව ගන්න පුළුවන් ඕන අයට එක දිගට. එතකොට ඒ වගේ එකක් ගෙනල්ලා සෙට් කරගත්තාන් පස්සේ ඕගොල්ලෝ මොන જાතියේ උපකරණයක් පාවිච්චි කරත් ඉතින් ගෙදරක එහෙම ගොඩාක් ලොකු ඇම්පියර් ගන්න උපකරණ නැහැ නේ යාළුවනේ. ඒකින්ද ඔයාලා මේ වගේ එකක් හදාගන්න මේක වියදමක් යනවා. මොකද මේ ප්ලග් බේස් එකක් රුපියල් 1100ක් විතර වෙනවා. ඉතින් වියදමක් ගියාට ආරක්ෂිතයි යාළුවනේ. ගෙවල් වලට කල් පැවැත්මක් වැඩි. ඒ කියන්නේ ඔයාලට අවුරුදු ගාණක් මේක හොඳ ඇම්පියර් ගන්න ඕනම උපකරණයක් පාවිච්චි කරන විදිහට හදාගන්න පුළුවන්. ඒතර මේ දෙකේ එකක්. ඉතින් මේ මම හදිස්සිය තාමත් නිවෙස් වල මෙහෙම දැන් අපේ ගෙදරත් සමහර උපකරණ කීපයක් තියෙනවා මේ වගේ 5 ඇම්පියර් යූස් කරන. ඉතින් ඒවට පාවිච්චි කරන ඉඳ මේ විදිහට මාරු කරලා ගන්න තියෙනවා. ඉතින් කැමති අයට මේ වගේ 4 එකක් ඕන 3 එකක් ඕන නම් ගෙනල්ලා මේ විදිහට හදාගන්න පුළුවන්. ඉතින් ඒ ගැන කියන්න තමයි මේ වීඩියෝ ගෙනාවේ. හොඳයි යාළුවනේ එහෙනම් වීඩියෝ එක යනකොට බොහොම ස්තුතියි. මේක බලලා ඔයගොල්ලෝ ප්‍රයෝජනයක් ගන්න කියලා ඔයගලන්ට කියනවා. ඒ වගේම ඉතින් මේක බලලා හොඳයි නම් ඔයගලන්ට යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම subscribe කරලා මට සහයෝගය ලබා දෙන්න කියලා ඉල්ලා සිටිනවා. එහෙනම් මම වීඩියෝ එක නවත්වනවා. ආයෙත් දවසක මේ වගේ වටිනා කියන වීඩියෝ එකක් අරන් එන්නම්. මම අමල් සේනාරත්න. ඕගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.